මේ වීඩියෝ එකෙන් විස්තර කරන්නේ huawei nova y70. There was once a day that I would pray for you. I'd go and misbehave just so you'd know. මේ ෆෝන් එක ගැන කතා කරලා තින් ඔයාට mid range price එකට ගන්න පුළුවන්කම තියෙන device එකක්. සහ ඒ වගේම තමයි මේ ෆෝන් එකේ price එකත් එක්ක performance කොහොමද කියන එක ගැන ඔයාට idea එකක් ගන්න පුළුවන්. ඉතින් ඔයාට මේ ෆෝන් එක ගන්න අවශ්‍යතාවය තියෙන කෙනා එහෙම නැත්නම් ඔයාට සේවා ස්ථානයක් ඔයාට අවශ්‍යතාවයක් තියෙන කෙනා නම් ඉතින් ඔයාට මේ ෆෝන් එක පිළිබඳව විස්තර ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ බිස්නස් එක දැනුවත් කරන විස්තරේ කියව ගන්න. ඉතින් ඔයාට contact number එක contact කරගෙන ෆෝන් එක පිළිබඳව වැඩි විදිහට විස්තර ගන්නවත් වෙන්න පුළුවන්කම හැකියාව තියෙනවා. කොහොමද ෆෝන් එක මෙලදී ගන්න කියන එක ගැන. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම මෙන්න මේ YouTube channel එක අලුත් වෙනවා. Visha YouTube channel එක subscribe කරන්න. ඉතින් ඒ වගේම තමයි මේ ෆෝන් එකේ price එක කොහොමද කියන එක ගැන ඔයාට මම වීඩියෝ එකේ දැනුවත් කරන්න. ඉතින් මුලින්ම ෆෝන් එකේ design එක සහ body material එක ගැන කතා කරලා ඔයාට glass front එකක් සහිතව glossy finish back design එකක් තමයි මේ ෆෝන් එකෙන් ඔයාට ගන්න පුළුවන්කම තියෙන. සාමාන්‍ය විදිහට පාවිච්චි කරාදී අනිවාර්යයෙන්ම back cover එකක් පාවිච්චි කරන්න. එහෙම නැත්නම් ඔයාට fingerprint වගේ ගොඩක්ම දුරට බලාපොරොත්තු වෙන්න වෙනවා මේ ෆෝන් එකේ back design එකේ. ඒ වගේම තමයි ෆෝන් එකේ ඔයාට triple camera option එකක් බලා ගන්න පුළුවන්කම තියෙන විනිවිද look එකක් සහිතව. ෆෝන් එකේ යට සයිඩ් එකේ වගේ ඔයාට Huawei ලාංඡනය බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ ඔයාට back side එකේ curve වගේ back design එකක් තමයි මේ ෆෝන් එකෙන් ගන්න පුළුවන්කම තියෙන ලස්සන option එකක් සහිතව. ෆෝන් එකේ gram මතින් ඔයාට gram 199ක වගේ උත්තර තමයි මේ ෆෝන් එකේ බැටරිය නිසාම තමයි මේ වගේ gram ප්‍රමාණයක් ඉතින් ඔයාට ගන්න පුළුවන්කම තියෙන මේ ෆෝන් එක gram 199ක වගේ උත්තර වර්ගෙන් තමයි device එක ගන්න පුළුවන්කම තියෙන supreme battery capacity එකක් සහිතව 8.98ක වගේ millimeter thickness එකක් තමයි ෆෝන් එකේ frame එකෙන් ඔයාට ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මේ ෆෝන් එකේ ඔයාට සාමාන්‍ය විදිහට plastic frame එකක් සහ plastic back design තමයි මේ ෆෝන් එකෙන් ඔයාලට ගන්න පුළුවන්කම තියෙන්නේ. ෆෝන් එකේ දකුණු පැත්තේ ෆ්‍රේම් එක ගැන කතා කරොත් ඔයාලට power button එක සහ volume up down button එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට side mount fingerprint sensor එකක් තමයි මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි ෆෝන් එකේ වම් පැත්තේ ෆ්‍රේම් එකේ ඔයාලට SIM tray එක බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් SIM slot එක. ඉතින් SIM tray එක ගැන කතා කරොත් ඔයාලට hybrid dual SIM slot එකක් තමයි මේ device එකෙන් ඔයාලට ගන්න පුළුවන්කම තියෙන්නේ. එහෙම නැත්නම් ඔයාලට SD card එකක් සහිතව SIM එකක් පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. නැත්නම් ඔයාලට SIM දෙකකින් යුක්තව nano SIM විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ෆෝන් එකේ උඩ side එකේ ඔයාලට noise cancel microphone එක සහ ෆෝන් එකේ යට side එක 3.5mm jack එක main microphone එක සහ type C port එකට අමතරව වාට speaker එක බලා ගන්න පුළුවන්. Fame, a disease, a plague. We all love to hate, have to play the game, have to make a name. All our insecurities are on display. ඉතින් ඔන්න දේවල් එක තමයි ෆෝන් එකේ තියෙන design එක සහ body material එක ගැන ඉතින් වාට ලොකුවට කතා කරන්න තියෙන්නේ මේ ෆෝන් එකේ. This is on every screen. I won't. ඉතින් හරි ඉතින් ෆෝන් එකේ තියෙන display එක. ඉතින් display පැත්තට ගියොත් ඉතින් වාට infinity U cutout එක. එහෙම නැත්නම් ඉතින් වාට මේ ෆෝන් එකේ තියෙන notch එක කැමති නම් ඉතින් වාට notch එක අයින් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් notch එක නැතුව ඉතින් වාට ෆෝන් එක පාවිච්චි කරන්න පුළුවන්කම හැකියාව තියෙනවා. මෙන්න මේ settings option එක හරහා ෆෝන් එකේ වාට ලොකු ඩිස්ප්ලේ එකක් තමයි ගන්න පුළුවන්කම තියෙන්නේ. මේ ප්‍රයිස් එක සාපේක්ෂව ඉතින් වාට හොඳ ඩිස්ප්ලේ එකක් ඉතින් මේ ෆෝන් එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ලොකු ඩිස්ප්ලේ එකක් සහිතව තමයි මේ ෆෝන් එක වාට ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් අඟල් 6.7.5ක IPS එහෙම නැත්නම් HD IPS LCD ඩිස්ප්ලේ එකක් තමයි ඉතින් මේ ෆෝන් එකෙන් වාට ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් හොඳ ඩිස්ප්ලේ ක්වොලිටි එකක් ඉතින් මේ ෆෝන් එකෙන් වාට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි ඉතින් හොඳ බ්‍රයිට්නස් එකක් ඉතින් මේ ඩිවයිස් එකෙන් වාට ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් වාට 90 refresh rate එකක් සහිතව මේ ෆෝන් එක ගන්න පුළුවන්. ඉතින් වාට හොඳ ඩිස්ප්ලේ එකක් සහිතව ඉතින් වාට ලොකු ඩිස්ප්ලේ එකක් තමයි ඉතින් මේ ෆෝන් එකෙන් ගන්න පුළුවන්කම තියෙන. සාමාන්‍ය mid range price එකත් එක්ක සාපේක්ෂව වාට ලොකුම ඩිස්ප්ලේ එකක් විදිහට රෙකමන්ඩ් කරගන්න උලා මේ ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ සයිස් එකත් එක්ක 184.1ක ස්ක්‍රීන් බිරෝස් එකක් සහ ෆෝන් එකේ වාට ඩිස්ප්ලේ එකේ රෙසලූෂන් විදිහට 720x1600 පික්සල් ලාගේ තමයි ඩිස්ප්ලේ එකේ රෙසලූෂන් වලින් වාට බලාපොරොත්තු වෙන්නේ මේ ෆෝන් එකේදී. ඉතින් ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එකේ aspect ratio එක විදිහට වාට 20.9ක aspect ratio එකක් සහ වාට 260ක ppi density එකක් ඉතින් මේ ෆෝන් එක ඩිස්ප්ලේ එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ලොකු ඩිස්ප්ලේ එකක් සහිතව ඉතින් පාවිච්චි කරන්න පුළුවන්කම හැකියාව දෙන ගේම් එකක් සෙල්ලම් කරන්න ෆිල්ම් එකක් බලන්න වගේ ඉතින් වාට හොඳ ඩිස්ප්ලේ එකක් විතර මේ ෆෝන් එකේ තියෙන ලොකු ඩිස්ප්ලේ එකක් සහිතව ඉතින් වාට HD IPS LCD ඩිස්ප්ලේ එකක් තමයි මේ ෆෝන් එකේ වාට ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් වාට ලොකුවට ෆෝන් එකක් පාවිච්චි කරන්න අවශ්‍යතාවයත් එහෙම නැත්නම් ලොකු ඩිස්ප්ලේ එකක් සහිතව ෆෝන් එකක් ගන්න කැමති කෙනෙක් නම් ඉතින් ඔන්න සුපිරිම ෆෝන් එකක් තමයි ඉතින් මේ ඩිවයිස් එක. හරි ඉතින් ඔයා අනිවාර්යයෙන්ම මෙන්න මේ YouTube channel අලුත් කියන Visha YouTube channel එක subscribe කරන්න. ඉතින් මේ ෆෝන් එකේ තියෙන platform එක ගැන කතා කරොත් ඔයාට EMUI 12 version එකෙන් තමයි මේ device එක ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඔයා වීඩියෝ බලලා වෙලාවන version එක වෙනස් වෙලා තියෙන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ ෆෝන් එකේ app gallery ගැන කතා කරොත් ඔයාට කිසි ගැටලුවක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ඉතින් ඔයාට ඕනම application එකක් install කරගන්න පුළුවන්කම තියෙනවා මේ ෆෝන් එකේ තියෙන app gallery හරහා. ඒ වගේම තමයි ඉතින් ඔයාට ලංකාවේ තියෙන ඕනම application එකක් පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාට game එකක් වුණත් කිසි ගැටලුවක් නැතුව ෆෝන් එකේ පාවිච්චි කරගෙන run කරන්න පුළුවන්කම තියෙනවා. bank app එහෙම නැත්නම් GB WhatsApp වගේ social media application එහෙම වලට කිසි ගැටලුවක් නැතුව ෆෝන් එකේ install කරගෙන පාවිච්චි කරන්න පුළුවන්කම හැකියාව දෙන
chipset එක ගැන කතා කරත් ඔයාලට Kirin 710 version එකේ තමයි ඉතින් ඔයාලට chipset එක phone එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. phone එකේ තියෙන CPU එක විතර ඔයාලට octa-core CPU එකක් තමයි phone එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි Mali G51 MP4 version එකෙන් ඔයාලට GPU version එක ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට සාමාන්‍ය මම game එකෙම ඔයාලට ID එකක් දෙන්න. ඉතින් ඔයාලට සාමාන්‍ය PUBG වගේ play කරනවා නම් ඔයාලට කිසි ගැටලුවක් නැතුව play කරන්න පුළුවන්කම හැකියාව තියෙනවා. සාමාන්‍ය ඔයාලට HD setting වල ඔයාලට high graphic වලින් දාලා play කරන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට කිසි ගැටලුවක් නැතුව phone එක experience කරගන්න පුළුවන්කම හැකියාව තියෙනවා මේ phone එකේ තියෙන chipset එක හරහා. ඒ වගේම තමයි phone එකේ ඔයාලට හොඳ display එකක් සහිතව ඔයාලට හොඳ game experience සහිතව ඉතින් ඔයාලට හොඳ video quality එකක් මේ phone එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා 90 refresh rate එකක් සහිතව. Cold blooded icy, watching numbers grow is what I call ඉතින් මේ phone එකේ තියෙන Intel storage ගැන කතා කරොත් ඉතින් ඔයාලට අමතර extra SD card එකක් පාවිච්චි කරන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට hybrid dual sim slot එකක් තමයි මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන. එක්ක ඔයාලට SD card එක නැත්නම් අමතර sim දෙකක් පාවිච්චි කරන්න පුළුවන්. 4GB RAM version එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. සාමාන්‍ය දුරට ඔයාලට ගොඩක්ම දුරට ශ්‍රී ලංකාවේ 128GB version එක තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔයාලට 64GB සහ 128GB version එකේ මේ device එක බලා ගන්න පුළුවන්. I just wanna be famous, but I don't Huawei Nova Y70 ඉතින් මේ ෆෝන් එකේ තියෙන කැමරා setup එක ඉතින් back cam එක ගැන කතා කරොත් ඔයාලට triple camera option එකක් මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ප්‍රධාන කැමරාව ගැන කතා කරොත් ඔයාලට megapixel 48ක frame rate එකේ ඔයාලට f1.8 වලින් 26mm wide lens එකක් තමයි ප්‍රධාන කැමරා lens එකෙන් ඔයාලට ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි megapixel 5ක f2.2 අංශක 128ක ultra wide lens එකක් සහ megapixel 2ක f2.4 depth sensor එකක් ගන්න පුළුවන්කම තියෙනවා. HDR feature එක සහිතව සහ තව features කීපයක් සහිතව. taste, bitch. You can fucking try me if you wanna hate, bitch. You know where to find me. වීඩියෝ රෙකෝඩින් ගැන කතා කරොත් ඔයාලට 180p 30fps දක්වා පමණ වීඩියෝ ක්වොලිටි එකක් ගන්න පුළුවන්කම තියෙන්නේ මේ ෆෝන් එකේ. සාමාන්‍ය 4K වගේ තිබ්බනම් ගොඩක් දුරට හොඳයි. ඉතින් mid range price එකත් එක්ක සාපේක්ෂව megapixel 8ක f2.0 lens එක තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ මේ ෆෝන් එකේ selfie cam එක. HDR feature එක සහ තව features කීපයක් සහිතව. ඉතින් ඒ වගේම තමයි වීඩියෝ ක්වොලිටි ගැන කතා කරොත් ඔයාලට 180p 30fps දක්වා selfie cam එකෙන් ඔයාලට වීඩියෝ ක්වොලිටි එකක් ගන්න පුළුවන්කම තියෙනවා. තව features කීපයක් සහිතව. හරි ඉතින් මේ ෆෝන් එකේ තියෙන sensor ඉතින් sensor ගැන කතා කරොත් ඉතින් ඔයාලට side mount fingerprint sensor එකක් තමයි ඉතින් ගොඩක්ම fast ඉතින් මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන face ID ෆාස්ට්කම සහිතව. Don't miss a thing or regret it. I'm always learning. You could call me acting. accelerometer එක proximity sensor එක සහ camber sensor එක බලා ගන්න පුළුවන් සාමාන්‍ය විදිහට. හරි ඉතින් මේ ෆෝන් එකේ තියෙන battery capacity එක ඉතින් අනිවාර්යයෙන්ම මෙන්න මේ YouTube channel අලුත් කෙනා Visha YouTube channel එක subscribe කරන්න. ඉතින් battery capacity එක ගැන කතා කරොත් ඉතින් ඔයාලට milliamp power 6000 ක battery capacity එකක් තමයි ඉතින් මේ ෆෝන් එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. සාමාන්‍ය අපිට mid range price එකත් එක්ක ඉතින් ඔයාලට හොඳ battery capacity එකක් ඉතින් මේ ෆෝන් එකෙන් ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් price range එකත් එක්ක කිසි ගැටලුවක් නැතුව හොඳ battery capacity එකක් ඉතින් මේ ෆෝන් එකෙන් ඔයාලට ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි ඉතින් ඔයාලට 22.5V fast charging මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට 5V reverse charging මේ device එක හරහා ඉතින් ඔයාලට ගන්න පුළුවන්කම හැකියාව තියෙන වෙනම ෆෝන් එකක් charge කරන විදිහට. You should have the same in your brain nightly. If you wanna taste, bitch, you can fucking try me. If you wanna hate, bitch. ඉතින් ඔයාලට මේ ෆෝන් එකේ ලොකු ඩිස්ප්ලේ එකක් සහිතව ඉතින් ඔයාලට හොඳ ඩිස්ප්ලේ එකක් සහිතව ඉතින් මේ ෆෝන් එකේ ලොකු බැටරි කැපැසිටි එකක් තමයි ඉතින් මේ ෆෝන් එකෙන් ගන්න පුළුවන්කම තියෙන mid range price එකත් එක්ක සාපේක්ෂව ඉතින් ඔයාලට හොඳ බැටරි එකක් ඉතින් මේ ෆෝන් එකේ recommend කරගන්න පුළුවන්. හරි ඉතින් ඔන්න ඔය වගේ තමයි ෆෝන් එකේ තියෙන details ටික ඉතින් ඔයාලට idea එකක් ගන්න පුළුවන්කම තියෙන. ඉතින් ඔයාලට මේ ෆෝන් එක ගන්න අවශ්‍යතාවයක් තියෙනවා නැත්නම් ඔයාලට සේවා ස්ථානයක් අවශ්‍යතාවයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම විස්තරය කියව ගත්තා නම් ඉතින් ඔයාලට contact number එක contact කරගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් මේ ෆෝන් එක පිළිබඳව ඔයාලට වැඩි විස්තර දැනුවත් වෙන්න පුළුවන් කොහොමද ෆෝන් එක බෙදී ගන්න කියන එක ගැන. ඉතින් මේ ෆෝන් එකේ තියෙන price එක ඉතින් ඔයා වීඩියෝ බලන වෙලාව වුණු price එක වෙනස් වීමක් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඔයාලට idea එකක් දෙන්න මොන වගේ ගානටද මේ ෆෝන් එක ගන්න පුළුවන්කම තියෙන්නේ කියන එක ගැන. ඉතින් ඔයාලට මේ ෆෝන් එක රුපියල් 79990කට තමයි ඉතින් මේ ෆෝන් එක ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඔයා වීඩියෝ බලන වෙලාව වුණු price range එක වෙනස් වීමක් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම මම හිතනවා යම් කිසි idea එකක් ගන්න ඇති කියන එක ගැන. ඉතින් අනිවාර්යයෙන්ම මෙන්න මේ YouTube channel අලුත් තියෙනවා Visha YouTube channel එක subscribe කරන්න. ඉතින් හරි ඉතින් තවත් සුපිරි මෙන්න මගේ ෆෝන් review එකකින් එනවා. ඉතින් කොට බුසන්න ඇදී පිටයි පරිස්සමෙන්ම ඉන්න.